හෙලෝ යාළුවනේ, ඔන්න මං අදත් ගෙනාවා ඉනෝවෙක්ස් එකේ එයාර් ෆ්‍රයර් එකක්. ලීටර් 5 එයාර් ෆ්‍රයර් එක තමා ගෙනාවේ. අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මෙන්න මේ වගේ පෙනුමක් තමා තියෙන්නේ. මෙතනින් තමා පවර් ඔන් බටන් එක තියෙන්නේ. ඔන් ඔෆ් ස්විච් එක ඔතනින් තමා තියෙන්නේ. ඊට පස්සේ මේ බටන් එක එබුවාම ටයිම් එකයි ටෙම්පරේචර් එක පෙන්වනවා. මෙතනින් ටෙම්පරේචර් එක අඩු වැඩි කරගන්න පුළුවන්. එහා පැත්තෙන් ප්ලස් මයිනස් දාලා තියෙන අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු බටන් එක එබුවාම ටයිම් එක. එතනින් ආපහු ඔබලා ටයිම් එක වැඩි කරගන්න පුළුවන්. අනිත් පැත්තෙන් ටයිම් එක අඩු කරගන්න පුළුවන්. මෙන්න මේකෙන් තමයි එක වෙන්නේ මේ බටන් එකෙන්. අපි බලමු ඊට පස්සේ එහා පැත්තේ බටන් එක. ඒකෙන් තමයි ඔකේ තියෙනවා ෆිෂ්, වින්ග්ස්, එග්ස් කියලා කැටගරි කරලා තියෙනවා කියව බ්ලැන්ක් වෙන්නේ. ඉන්න එකේ ඒකෙත් මේ එකේ අපි හදලා තියෙනවා ටෙම්පරේචර් එකයි ටයිම් එකයි. ඊට අමතරව මේ වගේ බටන් ඔබලා ඒකේ අපිට අවශ්‍ය පරිදි වෙනස් කරගන්නත් පුළුවන්. මෙන්න එහෙම අඩු වැඩි කරගන්න පුළුවන්. ආපහු එකක් එව්වට පස්සේ එහා පැත්තේ එකට පනිනවා. මේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා. ආපහු තව එකක් එව්වොත් ෆිෂ් එකට පැන්නා. ඒ වගේ එකින් එකට මාරු කරගන්න පුළුවන්. මේ වගේ තමයි එක කරගන්නේ. ඊට පස්සේ අපි මේක ස්ටාර්ට් දීලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. එතකොට මේ වගේ ටයිම් එක පෙන්නනවා. මෙන්න මේ වගේ තමයි වෙන්නේ. මේකේ තව ලයිට් එකක් තියෙනවා අපි ඒක පත්තු කරලා බලමු. මේ ස්විච් එක එබුවාම ලයිට් එක පත්තු වෙනවා. අන්න ඔය වගේ තමයි අපිට ඇතුලේ තියෙන දේ හොඳින් බලා ගන්න පුළුවන්. අපි ලයිට් එක ඔෆ් කරලත් බලමු. අපි මේක ඔෆ් කරලා බලමු ට්‍රේ එක එළියට අරන්. මෙහෙම ට්‍රේ එකට ගත්තට පස්සේ මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. ඒකට තමයි අපි දාන ෆිෂ් හෝ එග්ස් හෝ ඕනේ දෙයක් මෙන්න මේ ට්‍රේ එකට තමයි දාන්නේ. ඒක පල්ලෙහාටම කරන්න එපා. ටිකක් ගැප් එකක් තියලා තියන්න. මොකද නැත්නම් ඒකේ පල්ලෙහාට යන ඔයිලි ගතිය පල්ලෙහාට වැටෙන්නේ. එහෙම තමයි දාන්න ඕනේ. මෙන්න මේ වගේ තමයි පාවිච්චි කරන්නේ. මේ වගේ තමයි පාවිච්චි කරන්නේ. මගේ වීඩියෝස් හොඳ නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඔයාලට ජය වේවා.